අයිබෝවන් හැමෝම ගොඩක් ආදරෙන් නිව් කනෙක්ෂන් YouTube channel එකට පිළිගන්නවා. ඉතින් ඔන්න අද මම කරන්න හදන්නේ මම කලින් අරගත්තු resin items වලින් මම resin creations කරන විදිහ ඔයගොල්ලන්ට පෙන්වන්න. ඉතින් ගොඩ දෙනෙක් මගෙන් අහලා තිබුණා මම මේ අරගත්තු items කොහොමද? ඒ වගේ quality එක කොහොමද? මං හදපු items පොඩ්ඩක් පෙන්වන්න. ඒකේ quality එක ඔයගොල්ලන්ට බලන්න එහෙම කියලා ගොඩාක් comments තිබුණා, messages තිබුණා. ඉතින් ඒ හැමෝම වෙනුවෙන් මම මෙන්න මේ පුංචි වීඩියෝ එක කරන්න හිතුවා. මේක මම රෙකෝඩ් කරලා ගොඩක් කල් ඒත් මට අද තමයි මේක අප්ලෝඩ් කරගන්න පුළුවන් වුණේ. ඉතින් මෙන්න මේ විදිහට මම අරගත්තු resin වලින් resin එකයි harden එකයි දෙක එක කියන අනුපාතයට තමයි mix කරන්න තියෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ අරගන්න resin එකයි harden එකයි ඒකේ තියෙන අනුපාතයට mix කරලා මේ විදිහට මම මුලින්ම මගේ mold එක අරගෙන mold එකට මේ විදිහට resin දාගන්නවා. මෙතනදී මම mold එක කියන්නේ අපි mold එක තියද්දී table එක හරි ඔයගොල්ලෝ බිම තියනවා නම් ඒ පොළව හරි ඔයගොල්ලෝ හරියට ඒක හරි මට්ටමට තියනවාද කියලා බලලා කියන්නේ පහළ කොටස දැන් මේ mold එක resin mold එක silicon mold එකක් උනාට මේක සාමාන්‍යයෙන් cake mold එකක්. මම මේ mold එක අරගත්තේ ඔයගොල්ලෝ කලින් දකින්න ඇති මම වීඩියෝ එකක් කරලා තිබුණා sequence කියන shop එක ගැන. ඉතින් එන්නේ sequence කියන shop එකෙන් තමයි මේ mold එක අරගත්තේ. ඉතින් මේ mold එක මම හිතන්නේ මේක cake mold එකක්. මේ mold එකට සම්පූර්ණ මේ mold මේ round shape දෙකම තියෙන mold එකට මට උනේ රුපියල් 990ක් මං හිතන්නේ මට මතක විදියට 900 ගණක් උනේ. ඉතින් මේක සාමාන්‍ය අර letter mold එක වගේ නන් නෙවෙයි. මොකද පහලින් ටිකක් අර mold එකේ shape එක වෙනස් වෙනවා අපි තියෙන තැන අනුව. එතකොට ඒක හරි විදිහට අපිට හරියට බැලන්ස් කරලා හරි ෆ්ලැට් විදිහට තියාගන්න ඕනි. ඒක නිසා ඔයගොල්ලෝ අනිවාර්යෙන් බලන්න මේ විදිහට ඔයගොල්ලෝ resin දාලා මේක වේලෙන්න තියද්දි සමතලා මතු පිටක ඔයගොල්ලෝ මේක තියන්න. ඉතින් ඔන්න ওই විදිහට මම resin එකට එකතු කරා mica powder සහ මේ විදිහට alcohol ink එක. මෙතන alcohol ink එකට වඩා ඔයගොල්ලෝ mica powder එකක්ම හෝ නැත්නම් වෙනත් pigment එකක් පාවිච්චි කරනවා නම් ගොඩක් හොඳයි. මොකද මේ alcohol ink කියන එක පහළට ඒ කියන්නේ ඒක ගිලෙන්නේ නැහැ. ඒ පාට යටපැත්තට යන එක ගොඩක් අඩුයි. ඒක මතු පිටින් තමයි ගොඩක්ම alcohol ink එක තියෙන්නේ. ඉතින් colors mix වෙන විදිය සහ ඒවා mix වුණාම mold එකකට එහෙම නැත්නම් අපි හදන item එකට පේන විදිහ ගැන මම වීඩියෝ එකක් ඔයගොල්ලන්ට පස්සේ කරන්නම්. ඉතින් මම මේක කරන්නේ මේ round shape එකට මම add කරන්න හදන්නේ පුංචි බබෙක්ගේ photos ටිකක් සහ pregnancy strip එකක් දාලා ඒ බබාගේ photo එකක් දාලා එයාගේ birth story එක තමයි මම මේකේ හදන්නේ. ඉතින් මේ විදිහට තමයි මම ඒක කරගත්තේ. ඉතින් ඔයගලන්ටත් පුළුවන් ඔයගොල්ලෝ කැමති ඩිසයින් එකක් මේකට ඇඩ් කරගන්න. ඉතින් මම මේ විදිහට resin දාලා ඒ වගේම mica powder, alcohol ink ඒ වගේම තව මේකට දාන්න පුළුවන් decoration items ටිකක් දාලා මම මේ විදිහට round shape එක හදාගත්තා. ඉතින් ඒක ඔයගොල්ලන්ගේ ඩිසයින් එක අනුව ඔයගොල්ලන්ගේ කැමැත්ත අනුව වෙනස් වෙන්න පුළුවන්. මම මෙන්න මේ round shape ටික අරගත්තේ ඔයගොල්ලන්ට පේනවා ඇති මම මේ side එකකින් අරගෙන ඒකට මේ විදිහට resin දාලා දෙයක් අලවනවා. මේ මං earrings විදිහට හදාගත්ත පුංචි round shape එක මේ හදාගත්තේ මුලින්ම අපිට පුළුවන් ඒ mold පුංචි round තියෙන mold අරගන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයගලන්ට පුළුවන් ඒ කියන්නේ පාවිච්චි කරලා අයින් කරන බෙහෙත් අපිට තියෙනවානේ කාඩ් එක. අන්න ඒ කාඩ් එකට මම resin දාලා තමයි කලර් කරපු resin දාලා ඒ විදිහට තමයි මේ round ටික හදාගත්තේ. ඊට පස්සේ ඒක unmold කරලා ඊට පස්සේ ඒකට මම අර earrings එකේ පිටිපස්සට දාන කුර වගේ කෑල්ලත් resin ටිකක් දාලාම අලවගත්තා. ඉතින් ඒ විදිහට තමයි ඒක හදාගත්තේ. අර round shape එක දැන් මං තිබුණා මේ තියලා තියෙනවා මේ විදිහට. නමුත් ඔයගොල්ලෝ මේක මේ විදිහට තියන්න එපා. මොකද මගේ මේ round shape එක unmold කරද්දී වෙනස් වෙලා තිබුණා. ඒ කියන්නේ ඒක මම මුලින්ම resin එක දාද්දි මම ඒක හිතුවේ නැහැ. මට සමතලා මතු පිටක තියන්න ඕනි කියන එක මට ඒ වෙලාවේ
හිතුනේ නැහැ. නමුත් ඔයගොල්ලෝ කරද්දී ඒක එහෙම කරන්න එපා. අනිවාර්යෙන් ඔයගොල්ලන්ට මේක ඒ කියන්නේ රෙසින් එක මේ මතු පිට වෙනස් වෙයි කියලා හිතනවා නම් ඔයගොල්ලෝ ඩබල් ටේප් ටිකක් පහලින් ගහගන්න. පහලින් ගාලා පොළවට ඇලවෙන විදිහට හරි එහෙම නැත්නම් ටේබල් එකට ඇලවෙන විදිහට තියලා හරි විදිහට ඒක සමතලා කරගන්න. නැත්නම් ඔයාලගේ ඩිසයින් එකේ වෙනස්කම් සිදු වෙන්න පුළුවන්. ඉතින් ලෙටර් මෝල්ඩ් එකේ නම් එහෙම ප්‍රශ්නයක් උනේ නැහැ. මොකද මේක රෙසින් වලටම හදපු සිලිකන් මෝල්ඩ් එකක් නිසා මම අර උඩ තියෙන මෝල්ඩ් එක අරගත්තේ කේක් මෝල්ඩ් එකක් නිසා තමයි මං හිතන්නේ එතනදී ප්‍රශ්නේ උනේ. ඉතින් ඔයගොල්ලොත් ඒ වගේ කේක් මෝල්ඩ් පාවිච්චි කරනවා නම් රෙසින් වලට අන්න ඒ කියන දේවල් පොඩ්ඩක් බලන්න. ඉතින් මේකේ ක්වොලිටි එක ගැන කියනවා නම් රෙසින් එකේ ක්වොලිටි එක ගැන කියනවා නම් ඔයගොල්ලෝ හරි අනුපාතයට හරි විදිහට මේ දේවල් මික්ස් කරනවා නම් රෙසින් එක ඒ කියන්නේ අවසානයේ අන්මෝල්ඩ් කරද්දී සහ ක්‍රියේෂන් එක හොඳම ෆිනිෂ් එකකට එනවා. මේ අරගත්තු ඉන්ග්‍රීඩියන්ට්ස් වලින් ඒ කියන්නේ මේ අරගත්තු අපි අරගත්තු ෂොප් එක ගැන සහ ඔයගොල්ලෝ ඒකේ විස්තරනේ ගොඩක්ම මගෙන් ඇහුවා. ඉතින් ඒ දේවල් මං හිතන්නේ ක්වොලිටි ප්‍රොඩක්ට්ස්. මොකද මට කිසිම ප්‍රශ්නයක් වුණේ නැහැ සහ මගේ ක්‍රියේෂන්ස් ටික හරිම ලස්සනට පිළිවෙලට ඒ විදිහටම තිබුණා. ඉතින් ඒකේ මං හිතන්නේ ඔයගොල්ලෝ අනිවාර්යෙන් කරන්න ඕනි දේ තමයි කියන්නේ මේ ෂොප් එකෙන්ම ඔයගොල්ලෝ අරගත්තත් එහෙම නැත්නම් වෙන ෂොප් එකකින් අරගෙන ඒක ඔයගොල්ලන්ට වැරදුනත් මං හිතන්නේ ගොඩ දුරට මේක බලපාන්නේ ඔයගොල්ලෝ ඒක අනුපාතය කියන්නේ හරිය අනුපාතයට මික්ස් කරන එක තමයි මෙතනදී බලා ගන්න ඕනේ. අනුපාතයට දානවා වගේ මේක හරියට දෙක එකට මික්ස් වෙන්නත් ඕනි. හොඳට ටිකක් මික්ස් කරන්න ඕනි. බබල්ස් අයින් කරන විදිය ඒ දේවල් ගැනත් පොඩ්ඩක් ඔයගොල්ලෝ බලන්න ඕනි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මම මේ අරගත්තු රෙසින් අයිටම්ස් ටික පාවිච්චි කරේ. ඉතින් ගොඩ දෙනෙක් මේ වීඩියෝ එක ඉල්ලලා තිබුණා. ඒ වගේම කොහොමද ක්වොලිටි එක කියන ඇහුවා. මට මේක අන්මෝල්ඩ් කරන වීඩියෝ එකක් නම් කරගන්න බැරි වුණා. මේ අයිටම්ස් මේ වෙද්දි මගේ ළඟ නැහැ. ඉතින් මම ඔයගලන්ට කමියුනිටි පෝස්ට් එකේ දාන්නම් මම මේ අයිටම්ස් වලින් අරගත්තු ෆොටෝ කිහිපයක්. ඉතින් ඒ වගේ ක්වොලිටි එක සහ පෙනුම හැමදේම හොඳට තිබුණා. ඉතින් හැමෝටම ඔන්න ඉල්ලපු වීඩියෝ එක මම කරා. හැමෝටම සෝරි කියනවා මුලින්ම ගොඩ කාලෙකින් කියන්නේ දැනට සති දෙක තුනක ඉඳලා ගොඩාක් අය මගෙන් අහනවා කෝ වීඩියෝ එක මේක කරලා පෙන්නන්න එහෙම කියලා. ඔන්න ඉතින් අද වීඩියෝ එක කරා. ඉතින් හැමෝටම බලා ගන්න පුළුවන් මේ වීඩියෝ එකෙන් මම අරගත්තු රෙසින් වල ක්වොලිටි එක සහ ඔයගොල්ලෝ රෙසින් ගැන ඉගෙන ගන්න කෙනෙක් නම් ඔන්න ඔයගොල්ලන්ටත් මේ පුංචි වීඩියෝ එකෙන් මොනම හරි දෙයක් ඉගෙන ගන්න තියෙයි කියලා මම හිතනවා. ඉතින් ඉස්සරහට අපි මේ වගේ ලස්සන ක්‍රියේෂන් එකක් කරන විදිය වීඩියෝ එකක් අරගෙන යමු. ඉතින් හැමෝටම ගොඩක් ආදරෙන් කියන අපිත් එක්ක එකතු වෙලා ඉන්න ඕන. ඉතින් අලුත් අවුරුද්දේ පළවෙනි රෙසින් වීඩියෝ එක මේ විදිහට මම අප්ලෝඩ් කරා.